ආයුබෝවන්. ආයුබෝවන්. ඔව්, ඔබට කාටද කතා කරන්න ඕනේ? ඔබේ නම සඳහන් කරන්න මුලින්ම නම කියන්න. තිසිරි. ඔව්, කාටද කතා කරන්න ඕනේ? උපුල් වීරසිංහ සර්ට. අන්න මල්ලි කෝල් එක ආවා. බය වෙන්න එපා ඉතින්. ඔව් කියන්න. Hello sir. ඔව් ඇහෙනවා. සර් මං සර්ගේ ලොකු ෆෑන් කෙනෙක්. සර්ව කන්ටැක්ට් කරගන්න ලොකු ට්‍රයි එකක් දුන්නා. සර්ගේ හොට්ලයින් වලට කතා කරා. මේ කිසිම කෙනෙක් රෙස්පොන්ඩ් කරේ නැහැ. සර් මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඔව් කියන්න. සර් බඳින් නැද්ද? කෙල්ලෙක් නැද්ද? නුවර භාෂාවෙන් අහන කෙල්ලෙක් නැද්ද? උත්තර දෙන්න නේද? ඔව් මල්ලි පුළුවන් ඉතින් උත්තර දෙන්න. අපේ අපේ ජ්‍යෙෂ්ඨ ගුරුවරු අපේ යාළුවෝ හම්බුනාම නිතරම කියනවා මේ බඳින්න නම් එපා කියලා. ඒ වගේම මගේ යාළුවෝ මේ ළඟදි බැන්දා. දකින්න ඇති සමහර විට. දැන් මට හිතෙනවා බඳින්න ඕනේ නෑ කියලා. ඇයි? ඒව දැක්කම. මේ.